දුලංග රුක්ෂාන් සිය ක්‍රිකට් ජීවිතයේ යොමු කරන්නට සැරසෙන වැදගත්ම වටිනාම පන්දු වාරය ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ. දකුණු අප්‍රිකාව සිය ක්‍රිකට් ජීවිතය තුළ මුහුණ දෙන තීරණාත්මකම පන්දු වාරයට මුහුණ දෙන්නටයි දැන් සූදානම් වන්නේ. පන්දු 6යි ලකුණු 7යි සූදානම්. දුලංග පන්දු යොමු කරන්නට ප්‍රථම පන්දුවට පහරක් එල්ල කරනවා. ඔවුන්ට පන්දුවක් රැක ගන්නවා ලාඩ් ක්‍රීඩකයා. ආනවන කඩුල්ල දැන් බිඳ වැටෙනවා. වෙනස් බොලොඤ්ඤේ ගොඩකින් ආ නොතිබූ තරග ජයග්‍රහණයක් වෙත සිය කණ්ඩායම රැගෙන යන ආකාරයක් දක්නට ලැබෙන්නේ. හත්දෙනෙක්ගේම ස්පේස් රමින් විරුද්ධ ලැබූ පන්දු යවන්න. මීළඟ පන්දුව හොඳ පන්දුවක්. ඕ කඩුල්ල අස්සලින් පන්දුව ආවේ. එසේවත් දුවන්න ගොස් දැවියන්න තිබුණු තත්ත්වයේ ගිලී ගියා. සූදානම් වන්නේ මීළඟ පන්දු යොමු කරන්න. තරගය ජයගත්තා. දුලංග රුක්ෂාන් ධනුෂ්ක සම්පත් තරග මාලාවේ තීරණාත්මක කඩුල්ල හිමි කරගත්තා..